ඔයාලා මේ නැවතත් එකතු වෙලා ඉන්නේ YouTube අවකාශයේ අධ්‍යාපනික හා තාක්ෂණික දැනුම ගබඩාව SL දිලුම් ටෙච් ප්‍රෝ YouTube channel එක වෙතයි. ඉතින් අද අප ඔබ මේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එක YouTube වීඩියෝ සීරීස් එකට වගේම logo designing වීඩියෝ සීරීස් එකකට අයිති වෙනවා කියලා කිව්වොත් මන් නිවැරදි කියලා හිතනවා. මොකද අද කරන්න යන්නේ අපි මේ YouTube එකට logo එකක් ලස්සනට ඩිසයින් කරගන්නේ කොහොමද online. ඉතින් මේක කරන්න ඔයාලා මම හිතනවා PC එකක් සූදානම් කරගෙන තියාගෙන ඉන්නවා කියලා. ඉතින් මේකට ඔයාලට අවශ්‍ය වෙනවා PC එකක් වගේම ඔයාගේ PC එකේ web browser එකක්. Google Chrome, Opera GX, Microsoft Edge වගේ web browsers ඔයාගේ PC එකේ පිහිටුවලා තියෙනවා කියලා මම හිතනවා. ඉතින් අද අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාගේ Google Chrome web browser එක open කර ගැනීමට අවශ්‍යයි. ඉතින් මා දැන් ඒ open කරගත්තා. අරගෙන දැන් මෙතන search bar එකේ search කරනවා මම YouTube logo maker කියලා. ඉතින් මෙතන යටින් සඳහන් වෙනවා ඔයාලට පේනවා. ඉතින් මේක එන්ටර් කරලා ගත්තට පස්සේ ඔයාලට logo maker කියලා search කරලා මට අවශ්‍ය වෙබ්සයිට් එක තාමත් ආවේ නැහැ. ඉතින් අපි නැවත search කරමු. මේකට කියන නම තමයි Adobe logo maker. ඉතින් මේකට අපිට මේකෙන් පුළුවන් Facebook post එකක් හදාගන්න පවා. Facebook post එක, ඒ කියන්නේ social post එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේකට මුලින්ම මේක open කරගෙන ඉන්න අවශ්‍යයි අපි. මේක open කරගත්තට පස්සේ ඔයාලා Google Chrome web browser එකේ හැරි මොන browser එකක හරි මේ වගේ sign in වෙලා ඉන්න ඕනේ. හැබැයි මම recommend කරන්නේ Google Chrome web browser එකෙන් මේක කරොත් හොඳයි කියලා. ඉතින් අපි මේක get start now කියන එක click කරගන්න අවශ්‍යයි. ඉතින් මේක click කරගත්තට පස්සේ ඔයාලට පොඩි දේවල් ටිකක් අහනවා. ඉතින් මෙතන ඔයාලා දෙන්න ඕනේ ආයෙමත් back වෙලා ටිකක් යටට ගියන්න ඕනේ ඔයාලා. මෙතන මෙන්න මේක ක්ලික් කරගෙන බලමු අපි. හරි, ඊට පස්සේ මේ වගේ window එකක් pop up වෙලා ඒක අහනවා මෙතන continue with Google, continue with Facebook, continue with Apple, sign up with email, login Adobe ID. ඉතින් මේ continue with Google කියන එක ඔයාලා ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට පේනවා මේක run වෙනවා. දැන් මේකෙන් ඔයාගේ මේක මේවා වෙලා තියෙන හින්දා මේක නිකම්ම auto sign in වෙනවා. ඊට පස්සේ මේක මෙන්න මේවා අයින් කරලා ඔයාලා මේ වගේ බාර් එකකට වැටුණා නම් ඔයාලා මුලින්ම කරන්න අවශ්‍ය මෙතන social post, paint, social profile කියන එකෙන් YouTube channel art කියන එක ක්ලික් කරගන්න. පස්සේ මෙතන next button එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ වගේ ඔයාලට photos ටිකක් පෙන්නනවා. ඉතින් අපි මෙතන දැන් touch ගැන මම වීඩියෝ සීරීස් කරන නිසා touch කියලා search කරගමු. ඊට පස්සේ touch side එකෙන් මේ වගේ logos එනවා, photos. ඔයාලට ඉතින් ලස්සන ෆොටෝ එකක් තෝරලා තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ logo එක තෝරගෙන මෙතන next කියන button එක click කරගන්නවා. ඊට පස්සේ මේ වගේ යනවා ටික වෙලාවක් ඔයාලට බලාගෙන ඉන්න තියෙන ටික වෙලාවක් මේක යනවා. ඉතින් ඒක යනකම් මම මේක කට් කරනවා වීඩියෝ එක. හරි, දැන් ඒක ගිහිල්ලා ඉවරයි. දැන් මේ කට්ටිය මෙතන අහනවා Adobe Spark tutorials කියලා.
ඉතින් මේක අයින් කරගන්න ඔයාලා. ඊට පස්සේ ඔයාලට මෙතන ඕකේ ගොට් ඉට් කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේව අයින් කරලා මෙන්න මෙතන ඩබල් ක්ලික් to edit text කියන එක ක්ලික් කරගන්න අවශ්‍යයි. මෙන්න මේක මම ඩබල් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන ඔයාගේ channel එකේ name එක සඳහන් කරන එක. ඉතින් මම මෙතන මගේ channel එකේ name එක දැන් සඳහන් කරනවා. ඊට පස්සේ මෙතනින් අපි font style එක තෝරගමු. මම තෝරගන්නවා මෙන්න මේ font එක. ඔයාලට ඕන font එකක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මේක මේවා එනවා. ඊට පස්සේ ඔයාලට මෙතන ටෙම්ප්ලේට් එකක් කරගන්න පුළුවන්. ඉතින් මට දැන් මම මෙන්න මේක ඇදගෙන ගිහිල්ලා මෙන්න මෙතනින් තියාගන්නවා. ඊට පස්සේ මේවා කැන්සල් කරලා ඔයාලට අවශ්‍ය ෆොටෝ එකක් subscribe logo එකක් වගේ ඒව මෙතෙන්ට insert කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ දේවල් ටිකක් තියෙනවා මේකේ features. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකේ link එක මම පල්ලා description box එකේ දාලා තියෙනවා. ඒක අරගෙන ඔයාලට පුළුවන් මේකෙන් මේ වගේ එකක් හදාගන්න. ඉතින් ඔයාලට මෙතන library එකක් create කරගත්තට පස්සේ library එකට මම දෙනවා ඉතින් එතෙන්දී ඔයාගේ මේ save වෙන projects ඔක්කොම ඒකේ save වෙනවා. ඔයාගේ හදිස්සියට මේක නැති වුණොත් ඔයාගේ මේ website එකට ගිහිල්ලා මේ Gmail account එකෙන්ම website එකට ගිහිල්ලා පුළුවන් මේක ආයෙමත් මේ project එක අරගන්න. ඉතින් අපි මේක දාගත්තට පස්සේ බලමු animation මොනවා හරි තියනවද කියලා. මෙන්න මේ animation එක දාලා බලමු. මේ එනවා. ඒක හොඳයි කියලා මට හිතෙනවා. ඊට පස්සේ මම මෙතන colors කියන එකට ගිහිල්ලා මේ ක්ලික් කරගෙන මේක අයින් කරනවා. ඊට පස්සේ ඒක save වෙනවා. ඔයාලට පේනවා. අපිට ඒක වැඩක් නෑ. අපිට මෙතනින් download කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මම තව ටෙස්ට් එකක් add කරනවා. මෙතනින් මම දානවා subscribe කියලා. ඉතින් මේකේ font එකේ size එක අපිට වෙනස් කරගන්න පුළුවන්. මේක තෝරගෙන මම ඊට පස්සේ මේකේ size එක අපි තෝරගමු. shadow එකක් අවශ්‍ය නම් ඔයාලට ඒක දාගන්න පුළුවන්. color එක අපිට මේකෙන් තෝරගන්න පුළුවන්. මේ color එක තෝරගන්නවා. ඊට පස්සේ මෙතන shape එක අවශ්‍ය නම් ඒක දාගන්න පුළුවන්. මේක වැඩක් නැති කියලා මං හිතනවා. outline අවශ්‍ය නම් ඒකත් දාගන්න පුළුවන්. ඉතින් මේ වගේ ටෙස්ට් එක edit කරගන්න ඔයාලා පුළුවන් තරම් හොඳට. ඉතින් මේකත් මං ගානට edit කරගන්නවා. හරි මේ වගේ දාගන්නවා. ඊට පස්සේ මේක අපි මේ වගේ edit කරගන්නවා. දැන් ඔයාලට මේක මේ වගේ ලස්සනට edit කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මේකේ ලස්සනට මේක හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට දැන් අවශ්‍ය නම් මේකට ඔයාගේ subscribe logo එක වගේ එකක් දාගන්න. ඉතින් ඔයාලට පුළුවන් new tab එකක් open කරගෙන subscribe logo එක ඔයාගේ PC එකට download කරගන්න. ඉතින් මම මෙතන search කරනවා subscribe logo කියලා. ඊට පස්සේ මෙතනින් හොඳ subscribe එකක් logo එකක් මම තෝරගන්නවා.
ලස්සන එකක් තෝරගන්නවා. මට හොඳයි කියලා හිතෙනවා මෙන්න මේක. ඉතින් මේක මම save images දීලා මගේ ගැලරියට save කරගන්නවා. save කරලා දාගෙන අපි ආයෙමත් නැවතත් මේ වෙබ්සයිට් එකට එනවා. ඊපස්සේ මෙතන ඔයාලා මේ photos කියන තැන ක්ලික් කරලා මෙතන upload photo කියන එක ක්ලික් කරගන්න ඕනේ. ඉතින්ද ඔයාගේ ගැලරිය නැවතත් ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න අවශ්‍ය මේකෙන් ඔයාගේ subscribe logo එක save කරපු ස්ථානයට ගිහිල්ලා එතන ඔයාගේ subscribe logo එක අරගන්න. මෙන්න මේ logo එක open කියන එක ක්ලික් කරගන්නවා. ඊපස්සේ මෙතනින් මේ වගේ එකක් ගිහිල්ලා ටික වෙලාවක් ඉන්න වෙනවා. එතකම් මම මේ වීඩියෝ එක කට් කරනවා. එහෙම කරන්න ඕනුනේ නැහැ. ඊට පස්සේ දැන් මේක ක්ලික් කරගෙන ඔයාලට මේකේ size එක අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන add to background කියන එක දුන්නාට පස්සේ ඔයාලට background එකක් ගන්න පුළුවන්. ඒවා අපිට වැඩක් නැහැ. ඉතින් අපි කරන්න අවශ්‍ය ඉන් පසුව අපි මේක මේ වගේ සේව් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරගන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයාලට මේක තෝරගන්න ඕන එක තෝරගන්න පුළුවන්. මේක PNG කියන එක සේව් කරගන්නවා ෆොටෝ එකක් විදියට මම දැන් මේක. දැන් ඔයාලට තව ටික වෙලාවකින් මම නැවතත් ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරනවා. මෙන්න දැන් සේව් වෙනවා පේනවා ඔයාලට. ඉතින් අපි මේක මිනිමයිස් කරලා මේ වෙබ්සයිට් එක දැන් අපි ෆයිල් එක්ස්ප්ලෝරර් ඕපන් කරලා බලමු. ඊට පස්සේ අපි මේකෙන් YouTube logo එක අප්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා බලනවා. ඔයාලා දැනටමත් දන්නව ඇති මං ඊයේ දවස ඇතුළත වගේ වීඩියෝස් කීපයක්ම අප්ලෝඩ් කරා. ඉතින් මේ තියෙන්නේ මගේ මේක. ඉතින් මේ පෝස්ට් එක තමයි මට ඕනලා තිබ්බේ. ඉතින් මේක අපි හදාගත්තා දැන්. ඔයාලටත් මේකට ගැන එක්ස්පීරියන්ස් එකක් එන්න ඇති කියලා මං හිතනවා. ඔයාලට කියන්න කැමති ඔයාලටත් මේ වගේ ලස්සනට ලෝගෝ ඩිසයින් කරගන්න ඕන නම් පල්ලෙහා නම් ෆෝන් නම්බර් එකක් තියෙනවා. ඒ නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාන්න. ඉන්පසු මම ඔබට මේ වගේ ලස්සන ලෝගෝස් හදලා දෙනවා. ඊට පස්සේ මම ඒක WhatsApp වලින් ඔයාලට ෂෙයාර් කරනවා.
ඉතින් ඔයාලා දන්නවා දැන්ට මගේ channel එකට subscribe 100 පිරලා තියෙනවා. ඉතින් ඔයාලා ආරාධනා කරනවා මගේ channel එකේ මම කරන මේ videos හොඳයි නම් පල්ලෙහාට පොඩ subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක click කරලා මාව subscribe කරලා මට පොඩි උදව්වක් ලබා දෙන්න. එතෙන්දී ඔයාලට මීටත් වඩා හොඳ quality video මම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට එතෙන්දී ඒවා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේක YouTube එකට මේ logo එක අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා. හරි, ඒකටත් අපි Google Chrome web browser එකම open කරගමු. ඉතින් මම Google Chrome web browser එකෙන් new tab එකක් open කරගන්නවා. මේ tab එක අයින් කරනවා. ඉන්පසුව මෙතන YouTube කියන bookmark එකෙන් යනවා YouTube app එක වෙත. ඉන්පසු මේ වගේ ඒක open වෙනවා. ඔයාලට බලා ගැනීමට හැකියාවක් ලැබෙනවා. ඉන්පසු ඔබ මෙතන ඔබගේ logo එක diss වෙන තැන YouTube Studio කියන එක click කරගන්න. ඊට පස්සේ මෙතනින් YouTube Studio එක ඔයාලට open වෙනවා. ඉන්පසු ඔබ මේ වගේ තැනකට ආවාට පස්සුව මෙතන මේ වගේ පොඩි tabs කීපයක් පෙන්නනවා ඔයාගේ channel එකේ logo එකත් එක්ක. ඉතින් ඔයාලා මෙතන යටටම ආවට පස්සේ customization කියන tab එක පෙන්නනවා. ඔයාලා දැන්ටවත් මේ ගැන දන්නම ඇති. ඉන්පසු ඔබලා මෙතන branding කියන තැනට ගිහිල්ලා මේ channel customization කියන යටතේ තියෙන tabs තුනෙන් branding කියන එකට ගිහිල්ලා මෙතන මෙන්න මේ logo එක change කරගන්න. ඉතින් ඔයාලා දැන් save කරගත්ත picture එක තියෙන place එකට යන්න. ඊපස්සේ අපි design කරපු logo එක මේ තියෙන්නේ. ඒක open කරලා මේක දැන් අපි මෙතන SL Dilum Tech Pro subscribe කියන එක මෙන්න මේ වගේ done කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ logo එක change වෙලා පේනවා. ඉතින් මේ වගේ මේ banner image ඒවා හදාගන්න පුළුවන් ඔයාලට. ඒවා හදාගන්නත් මම කිව්වා වගේම පල්ලෙහා number එකක් තියෙනවා. ඒකට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාලට පුළුවන් වෙනවා ගොඩක් quality logos banners හදාගන්න. ඊට පස්සේ මේක publish කියන එක දෙන්න ඕනේ ඔයාලා. මේ publish කියන එක දුන්නාට පස්සේ ඔයාගේ channel එකට මෙන්න මේක publish වෙනවා. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් ගෙනා මේ banner image එකත් හදාගන්න විදිය. මම හිතනවා logo design ගැන වීඩියෝ series එකක් කරන්න. ඔයාලට ඒ ගැන බලන්න පුළුවන් මගේ YouTube channel එකෙන්. එහෙනම් අදට සමුගන්නවා ඔයාලට සුබ දවසක්. ඔයාලා මගේ channel එකට තාමත් අලුත් පල්ලෙහා රතු පාට subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරලා ඊට පස්සේ වටේ bell icon එක click කරලා එතනින් all notification දාගන්න. ඉතින් මම වීඩියෝ එක upload කරපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්න. මේක YouTube කරන කෙනෙක්ට මේ වගේ වීඩියෝ එකක් වැදගත් වෙයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක ඔයාගේ social media account වල share කරන්න අමතක කරන්න එපා. ඔයාගේ අදහස් මේක edit කරගන්න පුළුවන් වුණාද වගේ දේවල් ඔක්කොම පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම තමයි ඔයාට මේ වගේ logo එකක් ලස්සන design කරගන්න ඕන නම් පල්ලෙහා description box එකේ number එකක් තියෙනවා. ඒ number එකට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාට ලස්සන logo එකක් හදාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මම මේක කරන්නේ ඔයාලට YouTube වලින් උඩට එන්න. ඉතින් මම එතෙන්දි සියලු විස්තර ලබා දෙන්නම් ඔයාගේ WhatsApp number එකට.